අපි AliExpress එකෙන් ගෙන ආපු පැකේජ් එක මේක මට අතට හම්බුනේ අපේ කූඹියෝ courier service එකෙන්. ඔයගලන්ට පේනවා මේ කූඹියෝ කියලා ගහලා තියෙනවා. මම මේ Bluetooth speaker එක order කරේ අතරම රුපියල් 32කට Black Friday deal එකකින්. මේ Black Friday deal එකෙන් තමයි මම order කරේ. ඒකත් golden ticket එකකට. golden ticket එකේ winning chance එකකට තමයි මට මේක රුපියල් 32කට ගන්න පුළුවන් උනේ. ඉතින් අපි මේ පැකේජ් එක අන්පැක් කරලා අපි මේ Bluetooth speaker එක ගැන පොඩ්ඩක් කතා කරමු. ඉතින් යාළුවනේ මම මේ විදිහට පැකේජ් එක අන්පැක් කරා. ඇත්තටම ගත්තොත් යාළුවනේ මේ අපිට මේකේ අන්පැක් කරාම අපිට Lenovo Think Plus Bluetooth speaker එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් Think Plus BT version speaker K3 Pro කියලා ගහලා තිනවා මෙතන. ඔයගලන්ට පේනවා. ඉතින් යාළුවනේ මෙතන අපිට Bluetooth speaker එකේ පොඩි ෆොටෝ එකක් පේනවා. ඉතින් අපිට මෙතන Lenovo logo එක පේනවා. තව යාළුවනේ මෙතන පොඩි මේ item එක ගැන විස්තර ටිකක් සඳහන් වෙලා තියෙනවා. උඩ අපිට screen එක ගැන උඩ පේනවා අපිට මේක AliExpress එකෙන් order කරපු හින්දා made in China කියලා ගහලා තියෙනවා. ඒකට තව අපිට මේ item එක ගැන පොඩි විස්තර වගේක් තියෙයි ඒකේ. තව මෙතන Think Plus කියලා logo එක ගහලා තියෙනවා. ඊට අපිට මේකේ පොඩි විස්තර ටිකක් තියෙනවා මෙතන. BT version එක 5.0 කියලා ගහලා තියෙයි. තව තියෙන්නේ මෙගා battery capacity එක mega ampere 1200ක් තියෙනවා. එතකොට අපිට පැය 6ක් විතර අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ Bluetooth speaker එක. අපේ charging time එක යනවා පැය 3ක්. එතකොට ඒ වගේ තව පොඩි විස්තර ටිකක් මේ box එකේ සඳහන් වෙලා තියෙනවා. අපි එහෙනම් මේ පැකේජ් එක අන්පැක් කරලා බලමු. ඉතින් යාළුවනේ මම මේක මේ විදිහට අන්පැක් කරනවා. ඇතුලේ අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මුලින්ම හම්බෙන්නේ මෙන්න මේක. මෙන්න මේ micro USB cable එක. ඔයාලට පේනවා. අපි ඒක පැත්තකින් තියාගමු. තව අපිට ඊට පස්සේ හම්බ වෙන අපිට මේ Bluetooth speaker එක අපේ උරේ එක දාලා හොඳට පැක් කරලා ඉවර තියෙනවා අපිට. යාළුවනේ මේ තියෙන්නේ අපේ Bluetooth speaker එක. මේ වගේ උරේ එක දාලා තමයි අපිට ඉවර තියෙන්නේ. ඊට පස්සේ අපිට මේ Bluetooth speaker එකේ වටේ එක පැත්තක Lenovo කියලා ගහලා තිනවා. ඔයගොල්ලන්ට පේනවා මෙතන Lenovo logo එක ගහලා තිනවා. ඒ වගේම මේ පැත්තෙම අපිට පේනවා Think Plus කියලා තව පොඩි තියෙනවා මේ එකක්. අපිට මේක matte design එකකින් තමයි finish කරලා තියෙන්නේ. උඩ අපිට පේනවා speaker එකේ sound එන තැන. අපිට පහලින් බලා ගන්න පුළුවන් අකුරු වගේක් එක්ක මැද තියෙනවා අපේ බටන් ටික on කරන off කරන බටන් ටික. ආයි අපිට මෙතන ඔයගොල්ලන්ට පේනවා මේ charging port එක තියෙනවා. අපිට මෙතනින් අපිට charge කරගන්න පුළුවන්. අපි බලමු මේ Bluetooth speaker එක පැත්තකින් තියලා අපිට තව මොනවද අපිට හම්බෙලා තියෙන්නේ කියලා. ඒ ඔයගොල්ලන්ට පේනවා තව අපේ qualification pass එක තියෙනවා මෙතන අපේ box එක ඇතුලේ. ආයේ අපිට මේ වගේ පටියක් තියෙනවා අපිට මේ මෙතනින් දා ගන්න පුළුවන් වෙන්න. මෙතනින් දා ගන්න පුළුවන් වෙන්න. අපිට තව අපිට බලා ගන්න පුළුවන් අපේ menu එක user manual එක. ඒක දිග user manual එකක්. user manual එක පැත්තකින් තියාගෙන අපි Bluetooth speaker එක පැත්තට යනවා. ඒ Bluetooth speaker එක on කරගන්න නම් අපිට මේකේ සඳහන් වෙලා තියෙන විදිහට power button long press කියලා ගහලා තිනවා. අපි power button එක long press කරන් ඉන්න ඕන මෙතන. ඊට අපිට මේ වගේ සද්දයක් එක්ක Bluetooth speaker එක on වෙනවා. ඊට මේක off කරද්දි ආයෙත් long press එකක් තමයි දාගෙන ඉන්න ඕනේ. එතකොට අපිට මේ වගේ සද්දයක් එක්ක ආයෙ ලයිට් එක නිවිලිපත් වෙනවා. එතකොට මේකේ සවුන්ඩ් එක ගැන පොඩ්ඩක් කතා කරමු. ඉතින් යාළුවනේ අපි මේක කනෙක්ට් කරලා සින්දුවක් දාලා බලමු.
කොහොමද සවුන්ඩ් එක්ස්පීරියන්ස් එක කියලා. මේ බ්ලූටූත් ස්පීකරේ මගේ ෆෝන් එකට කනෙක්ට් කරගන්න. ඉතින් යාළුවනේ මම මේ විදිහට මේක කනෙක්ට් කරගත්තා. අපි මේ විදිහට මේක කනෙක්ට් කරගන්නවා. අපිට කනෙක්ට් කරගන්නකොට මේ වගේ සද්දයක් තමයි එන්නේ. අපි කනෙක්ට් කරගෙන සින්දුවක් දාලා බලමු. ඔයාලා සබස්ක්‍රයිබ් කරලා නැත්නම් පහළ තියෙන කළු පාට සබස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. එතකොට මම දාන වීඩියෝ ඔයගොල්ලන් ළඟටම ගෙන්න ගන්න පුළුවන්.